මේ පුදුම සහගත විද්‍යා ප්‍රබන්ධ කතාව දිගහැරෙන්නේ ජේන් කියන දක්ෂ විද්‍යාඥවරියක් වටා. ඇය හොයාගන්නවා සමාන්තර ලෝකවලට. ඒ කියන්නේ අපි කවදාවත් හිතපු නැති විදිහේ වෙනස්ම පෘථිවි වලට යන්න පුළුවන් ක්‍රමයක්. සමහර පෘථිවි හරිම අමුතුයි. මිනිස්සු ඉපදිලාම නැති තරම්. තවත් සමහරක් අපේ ලෝකයේ වනීම වුණත් ඒවායේ තියෙන්නේ හරිම භයානක ඉරණමක්. දැන් තියෙන ප්‍රශ්නේ මේකයි. ජේන්ට මේ අමුතු ලෝකවල ජීවත් වෙලා ආපහු ඇට්ට පෘථුවියට එන්න පුළුවන් වෙයිද? කතාව පටන් ගන්නෙ රෑ වෙලා ජේන් හොරෙන්ම ගේකට ඇතුල් වෙන තැනින්. හැබැයි පරිස්සමෙන් ඇතුළට යද්දි ඇයට පේනවා කවුරුත් හිතන්නේ නැති දෙයක්. ඇය වගේම තවත් කෙනෙක් ඒ ගේ ඇතුලේ ඉන්නවා. බය වුණු ජේන් එතනින් ඉක්මනට පැනලා යනවා. එතනින් අපිව සති 3කට කලින් අතීතයට අරන් යනවා. ඒ කාලේ විද්‍යාඥයෝ ලොකු සොයාගැනීමක් කළා. අපේ විශ්වය අපි හිතුවට වඩා ගොඩක් විශාලයි කියලා. ඔවුන් තහවුරු කළා සමාන්තර විශ්වයන් තියෙන බව. සමහර ලෝකවල අපේ වගේම ජීවය පිරීලා තියෙනවා. තවත් සමහරක් පාළුයි. නැත්තම් පරමාණුක යුද්ධවලින් විනාශ වෙලා. මේ ලෝක තියෙනවා කියලා විද්‍යාඥයෝ දැනගෙන හිටියත් ඒවට යන්නේ කොහොමද කියන රහස කවුරුත් දැනන් හිටියේ නැහැ. මේ වෙනකල්. අපි ජේන්ව අඳුරගන්නේ කැපවීමෙන් වැඩ කරන විද්‍යාඥවරියක් විදිහට. ඇය ඉන්නේ මහත්තයා මැට් සහ දරුවෝ දෙන්න ජැක් සහ සමන්තා එක්ක. ඔවුන් හරිම සතුටින් හිටපු පුංචි පවුලක්. දවසක් උදේ කෑමෙන් පස්සේ ජේන් ලැබ් එකට යනවා රහස් ව්‍යාපෘතියක් කරන්න ඇයගේ සහායක රෙග් එක්ක. ඔවුන් හදන්නේ විශ්වයන් එකිනෙකට සම්බන්ධ කරන මැෂින් එකක්. මේක ලෝකයම වෙනස් කරන සොයාගැනීමක්. ඔවුන් ටෙලිපෝර්ටේෂන් මැෂින් එකක් හදුවා. කුටි දෙකක් තියෙන. පළවෙනි කුටියට යම් දෙයක් දාලා දෙවෙනි කුටියෙන් ඒක ගන්නයි ඔවුන් බලාපොරොත්තු වුණේ. වටිනා දෙයක් දාන්න කලින් ජේන් සහ රෙග් ඇපල් ගෙඩියක් පරීක්ෂා කරන්න තීරණය කළා. ඒක මැෂින් එකට දාලා වැඩේ පටන් ගත්තා. මැෂින් එක ඇපල් ගෙඩිය ස්කෑන් කළා. හැබැයි වැඩේ වෙන්න යද්දිම ලොකු කරන්ට් එකක් කෙපුණා. මුළු ලැබ් එකේම ලයිට් ගියා. කරන්ට් එක ආවම පේන්න තිබුණේ ඇපල් ගෙඩියේ තිබුණු තැනම තියෙනම කියලා. මේකට මීට වඩා ලොකු ශක්තියක් ඕන කියලා ජේන්ට තේරුණා. පරීක්ෂණය අසාර්ථක වුණා. කලකිරුණු ජේන් ටිකක් විවේක ගන්න මැට්ව හම්බ වෙන්න වැවගාවට ගියා. ඒක ඔවුන් නිදහසේ ඉන්න තැනක්. ඇය තමන්ගේ ප්‍රශ්න ඔහුට කිව්වා. ආයෝජකයෝ වැඩේ ඉක්මන් කරන්න කියලා බල කරන හැටිත් කිව්වා. මැට් ඉවසීමෙන් අහගෙන ඉඳලා කිව්වේ ඇය ගැන ලොකු විශ්වාසයක් තියෙනවා කියලා. ඇය ඉක්මනින්ම සාර්ථක වෙයි කියලා ඔහු සහතික කළා. ඊළඟ දවස් කිහිපයේ ජේන් සහ රෙග් ගොඩක් පරීක්ෂණ කළා. හැබැයි හැම එකක්ම අසාර්ථක වුණා. ජේන්ට හයියක් උන්නේ මැට් විතරයි. ඔහු හැමදාම ඇයව සැනසුවා. අවුරුදු ගාණක් විවාහ වෙලා හිටියත් ඔවුන් එකිනෙකාට ගොඩක් ආදරය කළා. ඒ අතරේ තමයි ජේන්ට අලුත් අදහසක් ආවේ. මැෂින් එකට දෙන ශක්තිය වැඩි කරන්න. ඒ ගැන වීඩියෝ එකක් බලද්දි තමයි ඇයට ඒක හිතුනේ. ඒ අදහසින් උද්දාමනයටපත් වුණ ජේන් ඊළඟ දවසේ ලැබ් එකට ගිහින් වැඩ පටන් ගත්තා. ඇය ශක්ති මට්ටම් වෙනස් කළා. මේ පාර මැෂින් එක වැඩ කරද්දි ලොකු බලයක් ආවා. ඇපල් ගෙඩියේ එකපාරටම අතුරුදන් වුණා. ජේන් සහ රෙක්ට හරිම සතුටුයි. ඔවුන් ටෙලිපෝර්ටේෂන් සාර්ථක කරගත්තා. හැබැයි ඒ සතුට වැඩි වෙලාවක් තිබුණේ නැහැ. ඇපල් ගෙඩිය තිබුණු තැනින් අතුරුදන් වුණත් එන්න ඕනි ලැබෙන කුටියට ඒක ආවේ නැහැ. ඇපල් ගෙඩිය තිබුණු තැනින් අතුරුදන් වුණා. හැබැයි ඒක ලැබීමේ කුටියට ආවේ නැහැ. දෙන්නටම මේක ලොකු ප්‍රහේලිකාවක් වුණා. ඇපල් ගෙඩිය කොහාටද ගියේ? ඒක ගිය තැන රහසක් වුණත් යම් දෙයක් යවන්න ලැබුණු එක ගැන ඔවුන්ට සතුටුයි. ඔවුන් සාර්ථකව යමක් යවුවා. ඉක්මනින් මේක කොහාටද ගියේ කියලා ඔවුන් හොයාගනීවි. ජේන් ලොකු ජයග්‍රහණයක් කරලා ඒක මහත්තයා මැට්ට කියන්න හරිම ආසාවෙන් හිටියේ. ඇය ඔවුන් හමු වෙන වැවගාවට ගියා. හැබැයි මොකක් හරි අමුත්තක් දැනුණා. මැට් තාම ඇවිත් හිටියේ නැහැ. ඒක හරිම අසාමාන්‍යයි. ඔහු කවදාවත් පරක්කු වෙලා තිබුණේ නැහැ. ඇගේ ෆෝන් එක රින් වෙලා මැට්ගේ නම වැටෙද්දි ඇයට බයක් දැනුණා. ඇය ආන්සර් කරද්දි ඔහුගේ කටහඬ හරිම දුර්වලයි. වෙවුලනවා. ඔහුට තුවාල වෙලා ලගිය දැනුණා. මැට් කිව්වේ එයා බේරෙයිද කියලා විශ්වාස නැහැ කියලා. දරුවෝ ජන බලාගන්න කියලා ඔහු කිව්වේ මේක ඔවුන්ගේ අවසාන කතාව වගේ. කලබල වුණු ජේන් හයිවේ එකට දුවගෙන ගියා. එතන තිබුණේ හරිම දරුණු අනතුරක්. මැට් ජීවතුන් අතර නැහැ කියලා පැහැදිලි වුණා. මේ පාඩුව ඇයට දරා ගන්න බැරි වුණා. ඇය සම්පූර්ණයෙන්ම කඩා වැටුණා. ඊළඟ දවස් කිහිපේ පුරාම ජේන් හිටියේ ලොකු වේදනාවකින්. ඇය දිගටම මත්පැන් පාවිච්චි කළේ ඒ දුක දරා ගන්න බැරි නිසා. ඇගේ පුංචි පුතා මේක දිහා අසරණව බලාගෙන හිටියා. තමන්ගේ අම්මා විඳින දුක දරුවෝ දෙන්නටම තේරුණා. ඒ නිසා ඔවුන් සැලසුමක් හැදුවා. ඔවුන් ජේන්ගේ නංගි රූත්ට කතා කළා ටික දවසකට නතර වෙන්න එන්න කියලා. ඇය ආවොත් ජේන්ට මැට්ගේ මරණය අමතක කරන්න පුරුවන් වෙයි කියලා ඔවුන් හිතුවා. හැබැයි ජේන්ට මැට්ව අමතක කරන්න බැරි වුණා.
ඇය තීරණය කළා මොනවා වුණත් ඔහු අමතක කරන්නේ නැහැ කියලා. පස්සේ දවසක ඇයට හරි අපූර්ව අදහසක් ආවා. ඇය ඉක්මනටම සහායක රෙක්ට කතා කරලා වැදගත් දෙයක් කිව්වා. පරණ පරීක්ෂණ දත්ත ආයෙත් බලද්දී ඇයට තේරුණා ඇපල් ගෙඩිය Tamanගේ ලැබීමේ කුටියට ආවේ නැති වුණාට ඒට අතුරුදන් වෙලා නැහැ කියලා. ජේන්ට මතයක් තිබුණා. ඇය හිතුවා ඇපල් ගෙඩිය වෙනත් සමාන්තර විශ්වයක තියෙන ඔවුන්ගේ ලැබීමේ කුටිය වගේම එකකට යන්නේ නැති කියලා. උද්දාමයටපත් වුණු ජේන් ලැබ් එකට ගිහින් රෙග්ට මේ ගැන කිව්වා. ඔවුන් නොදැනුවත්ම සමාන්තර ලෝකයක් සොයාගෙන තිබුණා. ඇපල් ගෙඩිය අනිවාර්යෙන්ම වෙනත් ලෝකයකට යන්නේ නැති. එහි ඉන්න ජේන් සහ රෙග් මේ පරීක්ෂණයම කරනවා වෙන්නේ නැති. දැන් ඔවුන්ට කරන්න තිබුණේ ඒ අනිත් ලෝකයේ එක්ක සම්බන්ධ වෙන්න ක්‍රමයක් හොයාගන්න එක විතරයි. ජේන්ට තවත් අදහසක් ආවා. සමහර විට ඒ ලෝකයේ ඉන්න අයට මැෂින් එක වැඩ කරන හැටි තාම හිතාගන්න බැරි වෙලා ඇති. ඒ නිසා ජේන් සහ රෙග් සැලසුමක් හැදුවා. ඔවුන් මැෂින් එකේ ශක්තිය වැඩි කරන ක්‍රමය කොලයක ලියලා ඒක මැෂින් එකෙන් යවුවා. ඒක අනිත් පැත්තට ලැබෙයි කියලා හිතාගෙන. ඔවුන් ඒක කරා. මැෂින් එකෙන් පණිවිඩයක් යවුවා. කලින් වගේම ඒක අතුරුදන් වුණා. ජේන් කිව්වේ මොකක් හරි පිළිතුරක් එනකන් බලන් ඉම්මු කියලා. වෙනත් සමාන්තර ලෝකයක් තියෙනවා කියලා ඔප්පු කරන්න. දවස් දෙකකට පස්සේ ජේන් හිතපු දේ හරි ගියා. රෙග් ඇයට ඉක්මනින්ම ලැබ් එකට එන්න කිව්වා. ඇය එද්දි ලැබීමේ කුටියේ අලුත් කොලයක් තිබුණා. ඒකේ තිබුණේ ස්තුතියි කියලා. ජේන් සහ රෙග්ට හරිම සතුටුයි. ඊට පස්සේ ඔවුන් කලින් යවපු ඇපල් ගෙඩිය ආපහු ආවා. හැබැයි ඒකින් කෑල්ලක් කාලා තිබුණා. මේක හොඳ සාක්ෂියක්. ඔවුන්ගේ මතේ හරි. ඔවුන් සාර්ථකව වෙනත් ලෝකයකට දේවල් යවුවා. හැබැයි දැන් ඔවුන්ට ලෝක ප්‍රශ්නයක් මතුවුණා. ඇත්තටම සමාන්තර ලෝක කීයක් තියෙනවද? තියෙන්නේ ලෝක දෙකක් විතරද? නැත්නම් තුනක්ද? දහස් ගණනක්ද? එහෙමත් නැත්නම් මිලියන ගණනක්ද? තව සාක්ෂි ඕන කියලා ඔවුන්ට තේරුණා. ඒක හොයාගන්න ඔවුන් මේ පාර හිස් කැමරාවක් ටෙලිපෝට් කළා. වැඩි වෙලාවක් ගියේ නැහැ. කැමරාව ආපසු ආවා. හැබැයි මේ පාර ඒක හිස් නැහැ. ඒකේ වීඩියෝ එකක් පටිගත වෙලා තිබුණා. ජේන් සහ රෙග්ගේ වීඩියෝ එක බැලුවා. ඔවුන් පුදුම වුණේ එහි තවත් ජේන් කෙනෙක් ඉන්නවා දැකලා. ඇය හෙලෝ කියලා ඕන්න පිළිගත්තා. ඇය වැඩ කරන ලැබ් එකත් පෙන්නුවා. එහෙ ඉන්න ඇගේම රෙග් එක්ක ඇයත් කරන්නේ මේ පරීක්ෂණයමයි. ස්ක්‍රීන් එකේ හිටපු ජේන් පෙනුමෙන් ටිකක් වෙනස්. ලැබ් එකයි මැෂින් එකයි ටිකක් වෙනස්. පැහැදිලි මේ සමාන්තර විශ්වය ඔවුන්ගේකට වඩා වෙනස් කියලා. ජේන් සහ රෙග්ට හරිම පුදුමයි. ඔවුන් අන්තිමේදී වෙනත් විශ්වයක් සොයාගත්තා. මුළු මිනිස් ඉතිහාසයේම මේක ලොකුම සොයා ගැනීමක් වුණා. ඔවුන්ට හරිම සතුටුයි. මේ සාර්ථකත්වයෙන් පස්සේ ජේන් ඇයයි මැටයි නිතරම හම්බ වෙන වැවගාවට ගියා. එතන ඉද්දි ඇයට එකපාරටම අදහසක් ආවා. අනිත් ලෝකේ මැට් කවදාවත් මැරුණේ නැත්තම්? ඇය තුල පොඩි බලාපොරොත්තුවක් ඇති වුණා. කිසිම කාලයක් නාස්ති නොකර ජේන් ඉක්මනින් ලැබ් එකට දිව්වා. රෙග් එතන විකියේ නැහැ. හැබැයි ජේන් ඒ ගැන හිතුවේ නැහැ. ඇය මැෂින් එකට ඇතුල් වෙලා දෙපාරක් හිතන්නේ නැතුව ඇයවම ටෙලිපෝට් කරගත්තා මැට් තාම ජීවත් වෙනවා කියලා හිතපු ඒ සමාන්තර ලෝකයට. ජේන් සාර්ථකව දෙවෙනි විශ්වයට ගියා. මෙතෙන් සිට මේ ලෝකය දෙවෙනි විශ්වය ලෙසත් එහි ඉන්න අය දෙවෙනි පිරිස ලෙසත් හඳුන්වනවා. ජේන් ආවේ පළවෙනි විශ්වයෙන් නිසා ඇයව සාමාන්‍ය විදිහටම නමින් හැඳින්වුවා. දෙවෙනි විශ්වයේ ලැබ් එක ඇගේ එකට වඩා ටිකක් වෙනස්. ඇයට පුරුදු පාට වෙනුවට හැමතැනම රතු පාටක් තමයි තිබුණේ. ඇය ඉක්මනින්ම ලැබ් එකකින් එළියට ඇවිත් ලෝකයේ දිහා බැලුවා. මේ පෘථිවිය ගොඩක්ම දියුණුයි. අහසේ අමුතු තාක්ෂණික ඩ්‍රෝන යානා පියාඹනවා. ඒක ඇය දන්නා පෘථිවියට වඩා ලොකු වෙනසක්. හැබැයි ජේන් ආවි මේ තාක්ෂණය බලන්න නෙමෙයි. ඇගේ හිතේ තිබුණේ එකම දෙයයි. ඒ මැට්. ඇයයි ඇගේ මැටයි හම්බ වෙන වැවගාවට ඇය ඉක්මනින් දිව්වා. ඇය පුදුම කරමින් ඇය බලාපොරොත්තු වුණා වගේම මැට් එතන හිටියා. කිසිම දෙයක් හිතන්නේ නැතුව ඇය ඔහු දෙසට දිව්වා. හැබැයි මැට් හිටියේ ගොඩක්ම බය වෙලා. හරියට හොල්මනක් දැක්කා වගේ. වෙවුලන කටහඬකින් ඔහු කිව්වා, "ඔයා අද උදේ අනතුරකින් මැරුණානේ." ඇය මේ ලෝකේ ජේන් නෙවෙයි කියලා වෙරත් සමාන්තර ලෝකකින් ආවා කියලා ජේන් ඉක්මනින් පැහැදිලි කළා. ඇය හැමදේම කිව්වා. ඇගේ මැට් අනතුරකින් මැරුණු හැටිත් ඇයයි දරුවෝ යොහුට ගොඩක් ආදරය කරපු හැටිත් කිව්වා. හැබැයි මැට් තාමත් හිටියේ පුදුම වෙලා. ඔහු හෙමින් කිව්වා මේ ලෝකේ අපිට කවදාවත් දරුවෝ හිටියේ නැහැ කියලා. මේ ලෝකය ඇය දන්නා ලෝකයට වඩා ගොඩක් වෙනස් කියලා ජේන්ට තේරුණා. ඇගේ ලෝකේ මැට් මැරුණා. හැබැයි මේ ලෝකේ ජේන් මැරුණා. ඒ වගේම මෙහි දරුවෝ නැහැ. මේ වෙනස්කම් තේරුම් ගත්ත ජේන් මැට්ට ආරාධනා කළා ඇයත් එක්ක ඇගේ ලෝකයට එන්න කියලා. මෙහි දරුවෝ නැති එකත් ඔහුගේ ජේන් මැරුණු එකත් ඇය මතක් කළා. මැට් ඇගේ පැත්තෙන් හිතලා ඒකට එකඟ වුණා. දෙන්නම ලැබ් එකට ගිහින් ජේන්ගේ ලෝකයට
ඒ කියන්නේ පළවෙනි විශ්වයට ආපහු ආවා. ජේන් සහ මැට් දෙක ආපහු ලැබ් එකට එද්දී රෙක්ට ගොඩක් කේන්ති ගිහින් තිබුණා. ඔහු ජේන්ට දොස් කිව්වා. වෙනත් ලෝකෙක කෙනෙක් මෙහි ගේන් එක හරිම අනතුරුදායකයි කියලා ඔහු කිව්වා. කාලය සහ අවකාශය වැඩ කරන්නේ කොහොමද කියලා ඔවුන් තාම හරියට දන්නේ නැහැ. තමන්ගේ ආසාවන් වෙනුවෙන් ජේන් මුළු විශ්වයම අනතුරේ දානවා කියලා ඔහු අනතුරු ඇඟවුවා. හැබැයි ජේන් තමුන්ගේ තීරණය සාධාරණීකරණය කළා. ඇය රෙක්ට මතක් කළා මේ ටෙලිපෝටේෂන් මැෂින් එක හැදුවේ ඇය බවත්. කාලයත් එක්ක මේ සමාන්තර ලෝකවල නීති රීති තේරුම් ගන්න පුළුවන් වෙයි කියලත්. මේ උණුසුම් කතාව අතරතුරේ අමුතු දෙයක් වුණා. මැට් 2 රෙක් දිහා හරිම අමුතු විදිහකට තදින් බලන් ඉන්න පටන් ගත්තා. හරියට ඔහු රෙග්ව අඳුරනවා වගේ. එහෙමත් නැත්නම් ජේන් හෝ රෙග් නොදන්නා රහසක් ඔහු දන්නවා වගේ. මැට් 2ගේ මේ අමුතු හැසිරීමට හේතුව ළඟදීම එළිවෙන්න තිබුණා. ජේන් මැට් 2ව ගෙදරෙක්කන් ගියා එගේ දරුවෝ වුණු ජෙක් සහ සමන්තාට හඳුන්වලා දෙන්න. තමන්ගේ තාත්තා මරණයෙන් නැගිටලා ආවා කියලා හිතපු දරුවන්ට ඒක මහා හාස්කමක් වගේ වුණා. හැබැයි මැට් 2ට නම් මේක හරිම අමුතු අත්දැකීමක්. ඔහුගේ ලෝකේ දරුවෝ හිටියේ නැහැ. ඉතින් දරුවෝ ඔහුට තාත්තේ කියලා කතා කරන එක ඔහුට දරා ගන්න අමාරු වුණා. ප්‍රශ්න එතනින් ඉවර වුණේ නැහැ. මේ ලෝකයේ ඇත්ත මැට් මැරුණා කියලා හැමෝම දන්නා නිසා මැට් 2 ඉන්න එක අනිත් අයට ලේසියෙන් පැහැදිලි කරන්න බැරි වුණා. ඒ නිසා මොකද කරන්න කියලා තීරණය කරනකල් දවස් කිහිපයක් මැට් 2ව හංගලා තියන්න ජේන් තීරණය කළා. මොන දේ වුණත් Tamanගේ මහත්තයා වගේ කෙනෙක් ආපහු ජීවිතේට ලැබුණ එක ගැන ජේන් හිටියේ ලොකු සතුටකින්. ඕන් දෙන්න කාලය ගත කරමින් Tamanගේ ලෝක ගැන විස්තර කතා කළා. මැට් 2ගේ පෘථුවිය ගොඩක් වෙනස් කියලා ජේන්ට තේරුණා. ඒක තාක්ෂණයෙන් ගොඩක් දියුණු වුණත් ප්‍රචණ්ඩත්වයෙන් පිරිච්ච තැනක්. මැට් 2 Tamanගේ ආරක්ෂාවට ආයුධයක් පවා ළඟ තියාගෙන හිටියා. ඒක දැකලා ජේන් පුදුම වුණා. ඔහුගේ ලෝකේ හැම වෙලාවකම අනතුරු තියෙන නිසා හැමෝම ආයුධ ළඟ තියාගන්නවා කියලා ඔහු කිව්වා. තාක්ෂණය වැඩියෙන් පාවිච්චි කරපු නිසා ඔහුගේ ලෝකේ හරිම කැත වෙලා තිබුණේ. ඒක බලද්දි ජේන්ගේ ලෝකේ හරිම ලස්සනයි කියලා ඔහු පිළිගත්තා. පහුවදා උදේ මැට් 2 ඇවිද්දන්නේ යද්දි ජේන්ගේ අසල්වැසියෙක් ඔහුව දැක්කා. ඔහු පුදුම වෙලා එකපාරටම මැට්ව අඳුරගෙන මෙහෙම ඇහුවා. "ඔයා කොහොමද පණ පිටින් ඉන්නේ? ඔයා මැරුණා කිව්වා නේද? මොකද ඉන්ෂුරන්ස් සල්ලි ගන්න බොරුවට මැරුණා වගේ රංගපනවද?" මැට් 2 එතනින් යන්න හැදුවත් අර මිනිස්සයා ඉඩ දුන්නේ නැහැ. කට වහගෙන ඉන්නනම් අල්ලසක් ඕන කියලා බල කළා. මැට් පණ පිටින් ඉන්නවා කියලා හැමෝටම කියනවා කියලා ඔහු තර්ජනය කළා. ඒ වෙලාවේ මැට් 2ගේ ඉවසීම ඉවර වුණා. කේන්තිය පාලනය කරගන්න බැරුව ඔහු Tamanගේ අනාගතවාදී ආයුධය එළියට අරන් කිසිම දෙයක් හිතන්නේ නැතුව අර මිනිස්යාව මරලා දැම්මා. තත්වය හරිම භයානක පැත්තකට හැරුණා. ජේන් හිටියේ බයම් වගේම කම්පණයෙන්. මේ මැට් 2 ඇය දන්න මැට් වගේ නෙවෙයි. ප්‍රචණ්ඩකාරී ලෝකයක හැදුණු ඔහුගේ ස්වභාවය හරිම දරුණුයි. ඔහුගේ ලෝකයේ මිනිස්සු එකිනෙකා මරාගන්න එක සාමාන්‍ය දෙයක් කියලා ඔහු කලින් කියලා තිබුණා. හැබැයි දැන් ජේන් ඒ දරුණුකම S2කින්ම දැක්කා. ගත වුණු දවස් කිහිපේ මැට් 2ගේ හැසිරීම හරිම අස්ථාවර වුණා. ඔහු ජැක් සහ සමන්තා දිහා හරිම අමුතු විදිහට බලන් ඉන්නවා. ඒ වගේම පොඩි දෙයටත් කේන්ති ගන්නවා. දවසක් සමන්තා ඇඳපු සරල චිත්‍රයකට ඔහු ලොකු කේන්තියක් පිට කළා. ජේන් මැදිහත් වෙලා ඔහුව සංසූන් කරන්න හැදුවා. මැට් 2 තාම මේ අලුත් ලෝකෙට හුරු වෙන්න උත්සාහ කරනවා ඇති කියලා එය හිතාගත්තා. මොකද ඌට දරුවෝ හුරු නැහැනේ. මැට් 2ට ටිකක් නිදහස් දෙන්න හිතාගෙන දරුවෝ දෙන්නව නංගි රූත්ගේ ගෙදර යවන්න ජේන් තීරණය කළා. මැට් 2 ඒකට එකඟ වුණා. දරුවෝ දෙන්නව රූත්ගේ ගෙදර නතර කරලා එන අතරතුරේ ජේන්ගේ ෆෝන් එක රින් වුණා. ඒ මැට් 2 දරුවෝ ඇරවලා දැන් රෙග්ව හම්බෙන්න ලැබ් එකට යනවා කියලා ජේන් ඔහුට කිව්වා. රෙග්ගේ නම කියපු ගමන්ම මැට් 2ට හොඳටම කේන්ති ගියා. එයාගේ කට වහන වෙනස් වුණා. එයා ජේන්ට කෑ ගහන්න පටන් ගත්තා. ජේන් විශ්වාසවන්ත නැහැ කියලා චෝදනා කළා. එයා රෙග් එක්ක අනියම් සම්බන්ධයක් තියෙන කාන්තාවක් කියලා කිව්වා. මේක ඇහුනම ජේන්ගේ හිත ගැස්සුණා. මේ මැට් නිකම්ම වෙනස් කෙනෙක් නෙවෙයි. එයා හරිම භයානක කෙනෙක් කියලා ඇයට පැහැදිලි වුණා. ඇය Tamanගේ ලෝකෙට ගෙනාවලේ Tamanගේ මැට්ව නෙවෙයි. එයා ලොකු මානසික ප්‍රශ්න තියෙන දරුණු පිටස්තරයෙක්. ජේන් කලබලෙන් ලැබ් එකට ගියා. මැට් 2ව Tamanගේ ලෝකෙට ගෙනාව එක ලොකු වැරද්දක් කියලා ඇය රෙක්ට කිව්වා. මැට් 2 හරිම භයානකයි. සමහර විට මිනිමරෙක් වෙන්නත් පුළුවන් කියලා ඇය සැක කළා. ඇත්ත දැනගන්න ඕන නිසා මේ මැට් කියන්නේ ඇත්තටම කවුද කියලා හොයන්න ආයෙත් මැට්ගේ විශ්වයට යන්න ජේන් තීරණය කළා. කිසිම පැකිලීමක් නැතුව ඇය මැෂින් එකට නැගිලා දෙවනි විශ්වයට ගියා. ඇය කෙලින්ම ගියේ මැට් හිටපු ගෙදරට. එතනදී ඇය දැක්කේ හරිම භයානක දෙයක්. ගේ ඇතුලේ ජේන් 2ගේ මල සිරීර තිබුණා. ඇයට හුස්ම ගන්න තමාරු වුණා. මැට් 2 Tamanගේ ජේන්ව මරලා දාලා. ඇය Tamanගේ ලෝකෙට ගෙනල්ලා තියෙන්නේ මිනිමරෙක්. ඒ විදාවේ පළවෙනි විශ්වයේ මැට් 2ට සැක හිතුණා.
එයා ලැබ් එකට කඩා වැදිලා ජේන් කොහිද කියලා ඇහුවා. අනපේක්ෂිත විදිහට රෙග් ඇත්ත කිව්වා. ජේන් ආයෙත් මැට්ගේ විශ්වයේ ගාවේ එයා ගැන ඇත්ත හොයන්න කියලා. සම්පූර්ණයෙන්ම පාලනයෙන් පිටවුණු මැට්ටු ඊළඟ පියවර ගත්තා. මුලින්ම එයා ජේන්ට ආබහුව වෙන්න තිබුණු එකම ක්‍රමය උණු ලැබීමේ කුටිය කුඩු කළා. ජේන්ව දෙවනි විශ්වයේ හිර කරලා ඊට පස්සේ Tamanගේ කේන්තිය රෙග්ට පිට කරලා එයාව මරලා දැම්මා. ඒ වෙලාවේ දෙවනි විශ්වයේ හිටපු ජේන් බය වෙලා ආයෙත් ලැබ් එකට දුවගෙන ගියා. Tamanගේ ලෝකෙට යන්න ඇය ගොඩක් උත්සාහ කළා. හැබැයි මොකක් හරි වැරද්දක් තිබුණා. කොච්චර හැදුවත් මැෂින් එක වැඩ කළේ නැහැ. ජේන් මේ භයානක ලෝකේ හිර වුණා. ඒ වෙලාවේ මේ ලෝකේ රෙග් 2 වෙතනට ආවා. එයා ජේන්ගෙන් ඇහුවා ඇයි දවස් ගානකින් කතා කළේ නැත්තේ කියලා. එයා ළඟට එද්දි ජේන්ට තවත් වැදගත් දෙයක් තේරුණා. මේ ලෝකේ ජේන් 2 සහ රෙග් 2 අතර සම්බන්ධයක් තිබිලා තියෙනවා. මැට් 2 එයාව මරපුවට ඒ නිසයි. හැමදේම දැන් පැහැදිලි. ජේන්ගේ ලෝකේ ඇයට කිසිම සම්බන්ධයක් තිබුණේ නැහැ. ඇය මට්ට ගොඩක් ආදරය කළා. හැබැයි මැට් 2 හිතුවේ පළවෙනි විශ්වයේ ජේන් සහ රෙග් අතරත් ඒ වගේම සම්බන්ධයක් ඇති කියලා. ඒ නිසා එයා රෙග් දිහා සැකයෙන් බැලුවේ. ඒ වගේම එයා රෙග්ව මරපු එක. හැබැයි රෙග් මැරුණා කියලා ජේන් තාම දන්නේ නැහැ. මැට් 2ව නතර කරන්න ඕන නිසා ඇය හැමදේම රෙග් 2ට කිව්වා. මැෂින් එක ආයෙත් වැඩ කරවලා Tamanගේ ලෝකෙට ගිහිල්ලා දරුවෝ බේරගන්න උදව් කරන්න කියලා ඇය ඔහුට කිව්වා. දෙන්නම එකට වෙලා මැෂින් එක පණ ගන්නවා. ජේන් සහ රෙග් 2 දෙන්නම දෙවනි විශ්වයෙන් පිට වුණා. හැබැයි ඔවුන් ආපු තැනට ආවහම තේරුණා මොකක් හරි වැරද්දක් වෙලා කියලා. ඔවුන් ජේන්ගේ ගෙදරට දුවගෙන ගියා. හැබැයි එතනත් තවත් ජේන් කෙනෙක් ඉන්නවා. ඔවුන් ආවේ පළවෙනි හෝ දෙවනි විශ්වයට නෙවෙයි. ඔවුන් තුන්වෙනි විශ්වයකට ඇවිල්ලා. එහෙ තවත් ජේන් කෙනෙක් ඉන්නවා. මේ දර්ශනය හරිම පුරුදු එකක් වගේ දැනුණා. හරියට කතාවේ මුලින්ම වෙච්චදී ආයෙත් සිද්ධ වෙනවා වගේ. දැන් කලින්ටත් වඩා බය වෙලා හිටපු ජේන් රෙග් 2ට කිව්වා ඉක්මනින්ටම ලැබ් එකට යන්න ඕනේ කියලා. ලැබ් එකට ගියාම ජේන් යාට හැමදේම කිව්වා සම්පූර්ණ ඇත්තම. දෙවනි විශ්වයේ එයාලගේ සම්බන්ධය දැනගෙන මැට් 2 විසින් ජේන් 2ව මරලා දාපු බව ඇය හෙළි කළා. දැන් මැට් 2 ඉන්නේ පළවෙනි විශ්වයේ. ජේන් විශ්වාසවන්ත නැහැ කියලා හිතාගෙන එයා දරුවන්ට කරදර කරන්න හදනවා ඉති. පරක්කු වෙන්න කලින් Tamanගේ ලෝකෙට ගිහින් එයාව නතර කරන්න ජේන්ට ලොකු ඕනකමක් තිබුණා. හැබැයි මේ වෙලාවේ රෙග් 2 තීරණයක් ගත්තා. එයා ඕනෑවට වඩා ප්‍රචණ්ඩත්වය දැකලා තිබුණා. ඒ නිසා හැමදේම අස්සේ එයාට මේ තුන්වෙනි විශ්වයේ දාලා යන්න බැරි වුණා. මේ ලෝකේ ජේන් තාම පණ පිටින් ඉන්නවා. ඒ නිසා එයා දන්නා ජේන් නොඋනත් ඇජෙක්ක ඉන්න එයාට අවස්ථාවක් තිබුණා. ජේන් ඉක්මනට අලුත් කේත මැෂින් එකට ඇතුල් කරලා දරුවෝ බේරගන්න කාලයත් එක්ක සටන් කරමින් ආයෙ ටෙලිපෝට් වුණා. මේ අතරේ ඇගේ ඇත්තම විශ්වයේ මැට් 2ට හොඳට පිස්සු හැදිලා වගේ හිටියේ. එයා රූත්ගේ ගෙදරට ගියේ කොහොම හරි ජේන්ගේ දරුවෝ මරලා දාමා කියලා හිතාගෙන. හැබැයි ජේන් නියම වෙලාවට රූත්ගේ ගෙදරට ගියා. වෙවුලන කටහඬින් එය රූට්ටයි දරුවන්ටයි හැමදේම කිව්වා. මැට් 2 කියන්නේ වෙනත් විශ්වයකින් ආපු මිනි මරුවෙක් බවත් එයා එයාලව මරන්න එන බවත් ඇය හෙළි කළා. එයාලට ඉක්මනට හැංගෙන්න ඕන වුණා. හැබැයි පරක්කු වෙඩි. මැට් 2 ඒ වෙනකොටත් ඇවිත් ජේන් එයාට මුහුණ දීලා කිව්වා ඇය ඇත්ත දන්නවා කියලා. එයා එයාගේම ලෝකයේ ජේන්ව මරපු බව. මේකට කේන්ති ගිය මැට් 2 තමන්ගේ ආයුධය ඇය දෙසට එල්ල කළා. එයා පහර දෙන්න හදද්දිම ජේන්ගේ පුතා එයාගේ ඇඟට පැන්නා. මැට් 2 සිහි නැති වෙලා වැටුණා. හැමෝම එකතු වෙලා එයාව බැඳලා දැම්මා. දැන් එයාලට ලොකු ප්‍රශ්නයක් ආවා. පොලිසියට යන්න විදියක් නැහැ. මොකද මේ විශ්වයේ ඇත්ත මැට් ඒ වෙනකොටත් මරිලයි හිටියේ. එයාලා මේක කොහොමද විස්තර කරන්නේ? ටිකක් කතා කරලා එයාලා සැලසුමක් හැදුවා. ආපහු එන්න බැරි වෙන්න මැට් 2ව විනාශ වෙච්ච ජීවත් වෙන්න බැරි විශ්වයකට යවන්න එයාලා තීරණය කළා. එයාලා යාව ලැබ් එකට අරන් ගිහින් වැඩේ කළා. අන්තිමේදී මැට් 2 ගෙන් තිබුණු අනතුර ඉවර වුණා. හැබැයි මැට් 2ට හැරෙද්දි එයා හිටියේ 4 වෙනි විශ්වයක. කිසිම මිනිසෙක් නැති පාළු වංකගිරි වගේ ලෝකෙක. එහි පරිසරයේ හරිම දරුණුයි. Taman හිර වෙලා ඉන්නවා කියලා මැට් 2ට බය හිතුණා. හිතාගන්න බැරි අපායකටත් වඩා දරුණු විදිහට එයා සදහටම මේ පෘථිවියේ හිර වුණා. එයා කරපු පව්වලට ලැබුණු දඬුවමයි. මේ අතරේ ඇත්තම මැට් ආයෙත් එන්නේ නැහැ කියලා ජේන් හිත හදාගත්තා. ආයෙත් කවදාවත් වෙනත් විශ්වයකට යන්නේ නැහැ කියලා ඇය පොරොන්දු වුණා. ඇය දරුවෝ සහ තමන්ගේ ජීවිතය ගැන විතරක් හිතලා ජීවත් වුණා. මාස දෙකක් ගියා. ජේන් ආයෙත් සතුටින් ඉන්න පටන් ගත්තා. දවසක් ගෙදර දොර බෙල් එක වදිද්දි ජේන් ගිහින් බැලුවා. පුදුමිකට වගේ එතන හිටියේ රෙග් 2. අර මැට් 2 එක්ක ජේන් මුලින්ම ගිය ලෝකයේ රෙග්. රෙග් 2 ගාව තිබුණේ භයානක ආරංචියක්. එයා කිව්වා යාලට ලොකු වැරදීමක් වුණා කියලා. ඇත්තම දේ ජේන් ඉන්නේ ඇගේ ඇත්තම විශ්වයේ නෙමෙයි. ඇය ඇවිල්ලා තින්නේ ඇගේ ලෝකෙ වගේම පේන 5 වෙනි විශ්වයකට. එයා පැහැදිලි කළා ඇගේ ඇත්තම ලෝකයේ ලැබීමේ කුටිය මැට් 2 විසින් කුඩු කරපු නිසා ජේන්ට කවදාවත් ආපහු එන්න බැරි වුණා කියලා. ඒ කියන්නේ ජේන්ගේ ඇත්තම ලෝකයේදී මැට් 2 දරුවෝ දෙන්නව මරලා දාපු ඇති. මේ හිත රිදෙන ඇත්ත එක්ක කතාව හරිම භයානක විදිහට ඉවර වෙනවා. දැන් තියෙන ප්‍රශ්නේ මේකයි.
ඔයාටත් සමාන්තර ලෝකයකට යන්න ලැබුණොත් ඔයා යන්න බය නැද්ද? කමෙන්ට් එකක් දාන්න. ඉතින් ඔයා මේ කතාවට කැමති නම් වීඩියෝ එකටත් ලයික් එකක් දාලා channel එකත් subscribe කරලා තියාගන්න. එහෙනම් කොල්ලෝ අදට අපි ගියා.